අපි ඉන්නේ Hana පාමුවේ. මේ තියෙන්නේ කුකුල් කොටුවක්. ඉතින් පරණ කාලේ කුකුල් කොටුවක් නෙවෙයි. ඔටෝමේෂන් පාර්ට් එකත් එක්ක යන කුකුල්ලු දාන කොට තමයි මේකට 75000ක් 80000ක් වගේ මේකට කුකුල්ලු දානවා. ඉතින් ජීවිතේ හරි ආකාරව දෙයක් කරන්නේ කොහොමද කියන එක අපි බලමු අතුලට ගිහිල්ලා. මේ අපේ ඉලෙක්ට්‍රිකල් එක පාර්ට් එක ඉවරයි. ඒ ඉලෙක්ට්‍රිකල් පාර්ට් එකේ 9ක් විතර ආයි ඉවරයි. ඉතින් මේක සම්පූර්ණ ඔටෝමේෂන් එකක්. මේකේ ස්ථායිකව දිනන කිසිකෙන් දිනේකට අපි ඉතින් යන්නේ කියන්නේ ඉස්කෝරේ ඔටෝමේෂන් තමයි. ඉතින් වතුර එන්නේ කැම එන්නේ සම්පූර්ණ මේක ඔටෝමැටිකලි තමයි. ඉතින් මේ ඉන්න අය රසායන මානසිකවේක ඉතින් මේකේ රේඩියේටර් සෙට් එකක් දෙනවා. දෙදයි රේඩියේටර් සෙට් එකක් දෙනවා. අපි ඒක සම්පූර්ණ වෝටර් කූලින්. මේක සම්පූර්ණ මේ දුන්නේ වෝටර් කූලින්. ඉතින් එහා පැත්තේ කොනේ තියෙනවා කූලින් ෆෑන්ස්. ඉතින් මේ ෆෑන්ස් වලින් මේ එන වතුර ටික ජල වාෂ්ප හට අදිනකොට මේක ඇතුළේ කූල් වෙනවා. ඉතින් මේ සෙන්සර් තියෙන්නේ අපි යමු ඉස්සරහට මේකේ ලයිට් එක බලන්න. අපි මේ හැම එකක්ම අපේ ටෙක්නොලොජි ටීම් එක හරි නිවැරදිව මේක කරලා තියෙනවා. ඉතින් මේකෙදි මේ කරන හැම එකක්ම ඔයාලට පේන ඇති මේ සෙන්සර් පවර් මේක මොකද මේ දැන් මේක පාරක් මේ කුකුළු දැම්මෙන් පස්සේ මේක වොෂ් කරනවා. ඒ කියන්නේ දින 45ක් වගේ 35ක් වගේ ඇතුළත මේ පැටව ටික අයින් කරලා මේක වොෂ් කරනවා. ඉතින් ඒකෙදි මේ තියෙන පාත තියෙන සම්පූර්ණයෙන් උඩට උස්සනවා. ඉතින් උස්සලා මේක වොෂ් කරලා ආයෙ පාර කුකුළු දාලා ඉතින් පිරිසිදුව ඉතින් මේ හැම එකක්ම මේ හැම සතෙක්ටම මේ දී ආදර දී. ඉතින් මේ සෙන්සර් පවර් අපේ හරි නිවැරදිව මේ P2 එකට අපි අයි කරලා කියනවා. ඔයගොල්ලන්ට ෆේඩ් වෙ ටික රෝ එකකට ලයිට් සෙට් එකක් තියෙනවා. අපි මේ නිවැරදිව ඔයාලට පේන වෙලදී හයි කරලා තියෙනවා. ඉතින් මේක මේ කිසිම ඇදයක් නැති වෙන්න අපේ ඉලෙක්ට්‍රිකල් ටීම් එක හයි කරලා තියෙනවා. ඔයාලට පේන ඇති මේකේ මේ කිසිම දෙයක් මේක වෝටර් ප්‍රූෆ්. ඉතින් මේ මොකද මේ උඩ ඉඳලම මේක සම්පූර්ණයෙන්ම හොදනවා. හැමදාම සෙන්සර් හයි කරලා තියෙනවා. ඉතින් මේ හැම සෙන්සර් එකක්ම දැස බොහෝ ප්‍රමාණයක් සෙන්සර් තියෙනවා. ඉමේජ් සෙන්සර්, ප්‍රොක්සිමිටි සෙන්සර්, වගේම බර ප්‍රමාණයක් සෙන්සර් තියෙනවා. ඒක සෙන්සර් වලින් හැම එකකින්ම හයි කරලා තියෙනවා. මොකද ඒකෙන් තමයි ඇනලයිස් කරලා කන්ට්‍රෝලින් සිස්ටම් එකකින් මේක ඔන් වෙන්නේ. වෙන අතන තියෙන සෙන්සර් එකක්. ඉතින් ඒ ඉස්සන තියෙන පීටර් ලයින් එකේ ලයින් එකට දෙනවා සෙන්සර් වගේ. ඉතින් ඒ වගේම මේ කැම ටික අවශ්‍ය ප්‍රමාණය මේ කුකුළුන්ට මේ පැටවුන්ට මේක දෙනවා. ඉතින් මේකෙදි මේ ඉන්න සත්තුන්ට ඒ අවශ්‍ය පරිසරයේ සාමාන්‍ය පරිසරය වගේම දැන් මේ ඇතුලේ තියෙන පරිසරයත් උෂ්ණත්වය ඒ වගේම මේ ටෙම්පරේචර් හැම එකම මේකේ මෙෂර් කරලා තමයි කන්ට්‍රෝල් සිස්ටම් එකකින් දාන්නේ. ඉතින් ඔයාලට පේනවා මෙතන තියෙන සෙන්සර් වගේ. ඉතින් අවුටුන්ට වගේ අයි කරගෙන යනවා. ඉතින් මේ මෙතන තියෙන මේ වතුර ප්‍රෙෂර් කරන දේ මේ කුකුළුන්ට ඕන කොට තියලා ගන්න පුළුවන් වතුර ඒ ඔටෝමැටිකලි එඩි කරනවා. මේ කැම ටික එනවා. මේ සෙන්සර් වල තියෙනවා. ඉතින් මේ හියුමිඩිටි සෙන්සර්, ප්‍රොක්සිමිටි සෙන්සර් වගේ සෙන්සර් ගොඩාක් ප්‍රමාණයක් මේකේ තියෙනවා. මේ මොටර් එක අපේ ඉලෙක්ට්‍රිකල් ටීම් එක ඒ හැම එකක්ම වෝටර් ප්‍රූෆ්. එතකොට මේ වතුර යන්නේ නැති වෙන තමයි මේ හැම එකක්ම මේ ඒගොල්ලෝ හයි කරලා තියෙන්නේ. ඉතින් මේක බොක්ස් එකේ මේ හැම එකක්ම නම්බර් කරලා තියෙනවා. අපේ ඉලිමෙනට නම්බර් කරලා තියෙනවා. ඉතින් බලන්න මේ බට් ලයින් එක මේ බට් ලයින් එක හරියටම මීට් ඒගොල්ලෝ කරලා තියෙනවා. ඉතින් මේක අපි කම්පැරිටිව්ට අපි හැම වෙලේම බල් එකක් අපේ ඉන්ජිනියර්ස්ලා මේ නිවැරදි නිමාව. ඒ කියන්නේ මේ හරි ආකාරව මේ හැම දෙයක්ම කරනවා. අපි හැම වෙලේම බලනවා මේ හැම බට් ලයින් එකක්ම ඒ අපේ ඉලෙක්ට්‍රිකල් ඩ්‍රොවින් එකට ඒ අනුගතව තමයි මේ හැම එකක්ම අපේ ඉලෙක්ට්‍රිකල් ටීම් එක කරලා තියෙන මේ හැම එකක්ම. ඉතින් මේ සීර ලයින් එක PVC ලයින් එක දිගේ හැම වයර් එකක්ම හරියාකාරව ඇතුළට අරන් තියෙනවා. ඇතුළට අරන් දාලා අපි මේ තමයි කන්ට්‍රෝලින් රූම් එක. එතකොට අපි දැන් ඉන්නේ මේ කන්ට්‍රෝලින් රූම් එක. මේ ලොකු ව්‍යාපෘතිය මේ සාමාන්‍ය මේ ටෙක්නොලොජි එක දරක ලංකාවේ සීමිත ව්‍යාපාරික පිරිසක් විතරයි කරන්නේ. ඉතින් මේ ගොඩාක් දේවල් මේක අන්තර්ගතයි. ඉතින් මේකේ තමයි අර ඇතුළත තියෙන සෙන්සර් වලින් එන ලයිව් සිග්නල් ඒ හැම එකකින්ම ඔපරේට් වෙන්නේ. ඉතින් මේක මම හිතන්නේ ගෝෂන් එක අර සිස්ටම් එක මේ කන්ට්‍රෝලින් සිස්ටම් එක තමයි මේ පැනල් එක. ඉතින් මේ පැනල් එකේ ගැන කියනවා නම් මේක නෙදර්ලන්ඩ් කම්පැනි එකකින් තමයි මේ පැනල් එක ඔපරේට් කරලා තියෙන්නේ. ඉතින් මේ හැම වයර් එකක්ම
අපි හරියාකාරව හරියටම දීලා තියෙන වයරයක් අපි දාලා තියෙනවා. මේ හැම එකක්ම නම්බර්ස් පිළිවෙලට අපි මේනකොට අයි කරලා තියෙනවා. ඉතින් මේ අපේ පැනල් එක අපි ගාව තියෙනවා මේ ස්මාර්ට් ටෙක්නොලොජි ස්මාර්ට් පැනල් එක. ඉතින් මේක අපේ ස්මාර්ට් කියන කතන්දරේ අපි දීලා තියෙනවා. ඉතින් මේ අපේ ෆෝන් එක ඉතින් මේ අපේ රවිදු මේ ගැන එක්ස්පර්ට් කිව්වොත් ඉතින් අපේ කම්පැනි ගොඩක් දේවල් රවිදු තමයි මේ කියන්නේ. ඉතින් අපි රවිදුකින් දැනගමු මේකේ මේ කොහොමද මේක කරලා තියෙන්නේ කියලා. රවිදු දැන් මේකේ මේ ස්විචස් ටිකේ මේ සම්පූර්ණ ලයිට් එක ඔන් වෙනවා. වෙන වෙනම අපිට ඔන් කරගන්න පුළුවන්. හරි. එතකොට අපිට මේක අපිට කරලා පෙන්නන්න. ඉතින් මේකේදී මේ ස්විචස් ටික අපි නිවැරදිව මේක හයි කරලා තියෙනවා. මේක නම්බර්ස් කරලා තියෙනවා. මේ හැම එකක්ම අපි අපේ ඉංජිනේර්ස්ලා දීලා තියෙන විදිහට මේ රවිදු මේක හරි ආකාරව හරි වයරින් කරලා තියෙනවා. ඉතින් ඒ වගේම පවර් බෑකප් එකක් අපි දීලා තියෙනවා. ඒ කියන්නේ මේ ස්විච් එකට යම් කිසි මොනවා හරි දෙයක් වුණොත් මැනුවලිත් අපිට ඔපරේට් කරගන්න පුළුවන්. ඉතින් අපි ඔන් කරලා බලමු මේ අපි දුවලා බලා ගන්නවද මේකේ මේ කොහොමද මේක වෙන්නේ කියලා. මේ ෆෝන් එකේ තියෙනවා ලෝකේ ඕන ප්‍රදේශවල මේ කුකුල් කොටුව ඔපරේට් කරන්න පුළුවන්. ඉතින් ඇත්තටම මේ ගොඩාක් ලේසි. අපි බලමු මේ කොහොමද කරන්නේ කියලා. අපි අපිට පෙන්නන්න. right. ඔයගොල්ලන්ට පේනවා මේ ස්විචස් ඔන් වෙනවා. ඔන් කරගෙන. ඔන් කරගෙන. අපිට මේකේ එකින් එක ඔන් කරන්න පුළුවන්. කොටස් වශයෙන් ඔන් කරන්න පුළුවන්. හරි. දැන් ඔයාලට පේනවාද මේ ඔපරේට් කරපු එකේ අපිට මේ ස්විචස් ටික මේක ඔපරේට් කරනවා මේ. right. හරි. දැන් මේක අතුල කරනවා නම් අපි අතුල බලමු අපි. මේක අපිට මේ ෆෝන් එකේ දාගෙන ඇවිල්ලා අපිට මේක එහෙම මේ විදිහට අපට ඔන් කරන්න පුළුවන්. ඔයාලට පේනවාද? මේක අපිට එකිනෙක ඔන් කරන්න මේක පුළුවන්. right. එතකොට මේක මේ පැටේ ගොඩාක් ව්‍යාප්ත වෙලා ඉවරයි. හැබැයි මේක හරි නිවැරදිව ඒ කියන්නේ අපි හැම වෙලෙම කියන්නේ තමන් දෙයක් කරනවා නම් ඒක හරි තැනකට බලලා ඒක හරි යන ප්‍රයෝජනයක් ගන්න පුළුවන් දැනකට ප්‍රයෝජනයක් කියන්නේ අපි ගත්තොත් එහෙම මේක මේ හැමෝම කරනවා මේක. ඒකේ ඇතුළාන්තය වගේම ඒ අය කොච්චර කාලයක් මේක රිසර්ච් කරලාද මේක සමාන කරලා අකුණු වලට යන්න පුළුවන්. මේ ස්විචස් හයි කරන්නේ කොහොමද? දැන් අපි ස්මාර්ට් ස්විචස් එකක් දැම්මා වගේ නෙමෙයි. මොකද මේකේ සමහරකට අකුණු වලට මේක පිච්චෙන්න පුළුවන්. එතකොට සමහර කෙනාට ක්ලයන්ට් යට කරන සල්ලි, ඔබ යට කරන සල්ලි తీරපරාදයි. සමහර කෙනාට ඒ කම්පැනි හොයාගන්නත් නැහැ. ඉතින් අපි හැම වෙලෙම බලන්නේ නිවැරදි දෙයක් ඔබට දෙන්න. ඉතින් මේ වෙනකොට අපි මේක පොඩක් කර්මාන්ත පැත්තට ගෙනලා තියෙනවා. ඉතින් මේක මම හිතන්නේ මම දකින්නේ හැමෝටම පහසුයි. හැම දෙයක්ම හැම නිවැරදිව මම හිතනවා මේ හැම එකක් කරලා දෙනවා. ඉතින් අපි ගොඩක් ස්තුතිවන්ත වෙනවා මේකේ ටෙක්නිකල් ටීම් එකට. ගොඩක් මාසුණා. ඉතින් අපි තවත් ලොකු ව්‍යාපෘතියකින් අපි හම්බ වෙමු. බොහොම ස්තුතියි.